මේ මං යනවා පරක්කු වුණා. මේ යන්න ඉස්සෙල්ලා ටිකක් ඇවිල්ලා යන්නකෝ. ඇයි? මෙන්න මේ සිංක් එකේ ටැප් එක හදලා දෙන්නකෝ. කී දවසක් කිව්වද? හරි හරි හදලා දෙන්නම්. ඉතින් ටැප් හදන මිනිස්සු මගේ අතේ ඉන්නවනේ. දැන් බලන්න වොෂින් මැෂින් එක. ඒක කැඩිලා කොච්චර කල්ද? හරි හරි මං කාව හරි හොයාගෙන ඇවිල්ලා හදලා දෙන්නම්. ඉතින් වොෂින් මැෂින් හදන මිනිස්සු මගේ අතේ ඉන්නවනේ. අර ෆ්‍රිජ් එක වැඩ කරන්නෙත් නෑ හරියට. ඒකෙත් ප්‍රශ්නයක්. හදලා දෙන්නකෝ කාට හරි කියලා. හරි ඉතින් ෆ්‍රිජ් හදන මිනිස්සු මගේ අතේ ඉන්නවනේ. ගෙනල්ලා හදලා දෙන්නම් කාව හරි. උදේ වැඩ කරපු නැති ටැප් එක අගේට වැඩ කරන්නේ? ආ මං හදාගත්තා. ටැප් එක විතරක් නෙමෙයි වොෂින් මැෂින් එක ෆ්‍රිජ් එක තුනම හදාගත්තා. කාට කියලාද හදාගත්තේ? එහා ගෙදර අයියට කියලා. ඉතින් ඔය මනුස්සයාට කීයක්වත් දුන්නේ නැද්ද? මං ඇහුවා. එයාට සල්ලි එපා කිව්වා. දෙනවා නම් කේක් එකක් හරි කිස් එකක් හරි දෙන්න කිව්වා. ඉතින්? ඉතින් කේක් හදන මිනිස්සු මගේ අතේ ඉන්නවනේ.